ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම ඔන්න මම අද අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලට අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න හදන්නේ අපි සාරීකට කොහොමද කට් වර්ක් එකක් කරගන්නේ කියලා කට් වර්ක් වර්ග දෙකක් තියෙනවා එකක් තමයි අපිට නෝමල් කතුරෙන් කපලා කරගන්න කට් වර්ක් එක අනිත් එක තමයි බවුත් එකක් පාවිච්චි කරලා කරගන්න කට් වර්ක් එක අපි බලමු මේ ක්‍රම දෙකම පාවිච්චි කරලා කොහොමද අපේ සාරීකට කට් වර්ක් එකක් කරගන්නේ කියලා. මේ තියෙන්නේ මම කලින් වර්ක් කරගත්ත සාරි කොටසක්. මම මේකේ ත්‍රෙඩ් එක පාවිච්චි කරලා තමයි මේ ඩිසයින් එක කරගෙන තියෙන්නේ. මැදට ක්‍රිස්ටල් අලවගෙන තියෙනවා. මම මේක ඔයාලට ගොඩක් පැහැදිලි වෙන්න මම මේක වර්ක් එක කලින් කරගත්තා. අපි කට් වර්ක් එකක් කරනකොට විශේෂයෙන්ම මේ වගේ කොටස් එකිනෙක සම්බන්ධ වෙන්න ඕනේ. නැත්තම් සාරි එක එක කොටස් වෙන් වෙලා තියෙනකොට ඒක කට් වර්ක් එක නීට් නැහැ. ඒක නිසා කට් වර්ක් එකක් කරනකොට මේ කොටස් එකින් එක සම්බන්ධ වෙලා තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට ලස්සනට ඒ අදාළ කොටස කට් කරගන්න පුළුවන්. මම මේක කට් කරගන්නේ එම්බ්‍රොයිඩර් කතුරෙන්. අපිට ගොඩක් ලේසි එම්බ්‍රොයිඩර් කතුරක් පාවිච්චි කරලා මේක කට් කරගන්න. මේ තියෙන එම්බ්‍රොයිඩර් කතුර අපි මෙන්න මේ විදිහට මෙන්න මේ උල් හැඩේ තියෙන කොටසෙන් මේක සිදුරු කරගෙන මේ අපි දාලා තියෙන ලයින් එක දිගේ මේක මෙන්න මෙහෙම කපා ගන්න ඕනේ. මේ විදිහට අපි මේ දාලා තියෙන ත්‍රෙඩ් එක කැපෙන්නේ නැති වෙන්න මෙහෙම අයිනෙන් කපා ගන්න ඕනේ. විදිහට කපා ගන්න ඕනේ. මෙහෙම කපන්න අමාරු කෙනෙක් ඉන්නවා නම් අපිට මේක කන පිට පැත්තෙනුත් අපිට මේ ගම් ලයින් එක දිගේ කපා ගන්න පුළුවන්. මේ කන පිට පැත්තෙන් අපිට මේ පැත්තෙනුත් මෙන්න මෙහෙම ගම් ලයින් එක දිගේ මේක කපා ගන්න පුළුවන්. එහෙම විශේෂත්වයක් නැහැ. මෙතනදි වෙන්න ඕනේ අපේ නිර්මාණයට හානියක් නොවන ආකාරයට අපිට කට් කරගන්න ඕන කොටස් කට් කරගන්න එකයි වෙන්න ඕනේ. ඒක නිසා කන පිට පැත්තෙන් හෝ හොඳ පිට පැත්තෙන් මේ දෙපැත්තෙන්ම ඔයාලට මේක පහසු පැත්තකින් කපලා ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම එම්බ්‍රොයිඩර් කතුර පාවිච්චි කරලා මගේ ඩිසයින් එකේ කොටස් ටික මම කපා ගත්තේ. මේක හොඳ පිටින් අපිට කපා ගන්නත් පුළුවන් නැත්නම් කන පිටින් කපා ගන්නත් පුළුවන්. ඔයාලට කැමති විදිහකට මේක අපේ නිර්මාණයට හානියක් නොවන ආකාරයට කැමති පැත්තකින් මේක කට් කරගන්න. ඉතින් මේ විදිහට අපි කතුරෙන් මේ වගේ ලයින්ස් පිළිවෙලට කට් කරගත්තොත් අපිට මේක ගොඩක් නීට් එකට ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි එම්බ්‍රොයිඩර් කතුරක් පාවිච්චි කරලා අපි සාමාන්‍ය විදිහට සාරීක කට් වර්ක් එකක් කරගන්නේ. මේ තියෙන්නේ මං චේන් රෝල් වලින් කරගත්ත නිර්මාණයක්. මම මේකත් කට් කරගන්නයි යන්නේ. මෙතන පොඩි කොටස් තමයි මං කට් කරගන්නේ. මම ඒක නිසා මේකට බවුත් එක පාවිච්චි කරනවා. අපි බලමු කොහොමද බවුත් එක පාවිච්චි කරලා මේක කට් කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට අපිට සාරියේ මේ වගේ නිර්මාණයක් කරාම අපිට අවශ්‍ය තැන් විතරයි අපි කට් කරගන්න ඕනේ. මම මේ මලක්ක කොටසක් ඇඳගෙන තියෙන්නේ. මම මේ මලේ කොටස තමයි පෙති කොටස් ටික තමයි කට් කරගන්නේ. මෙන්න මේ විදිහට අපි බවුත් එකෙන් කට් කරගන්න පුළුවන්. අපි බවුත් කරනකොට මේ අපේ ලයින්ස් වල ළඟින්ම තමයි මේක බවුත් කරගන්න ඕනේ. එතකොට
අපිට ගොඩක් නීට් එකට ගන්න පුළුවන් අපේ නිමාව. තමයි මම මගේ කට් වෙන්න ඕන කොටස බවුත් කරගත්තේ පරිස්සමට. මේ විදිහට තමයි බවුත් එකෙන් අපි සාරියක් කට් කරගන්නේ. ඉතින් මම මේ විදිහට කට් කරගත්ත මගේ මේ කට් වර්ක් එක මම තවත් ලස්සන කරගන්න හදන්නේ. අපිට පුළුවන් මේ වගේ අපේ සාරියකට මැච් වෙන පාටකින් රෙදි කොටස් අරගෙන මේ මල යටට අලවන්න. මම මෙතනදී පාවිච්චි කරන්නේ සෙටිං රෙදි කෑල්ලක්. ඔයාලට පුළුවන් මේකට ගැලපෙන නෙට් රෙද්දක්, ලේස් රෙදි, ඒ වගේ ඔයාලට පුළුවන් සාරියට ගැලපෙන වර්ගයේ රෙදි කෑල්ලක් අරගෙන මේක සාරිය කන පිට හරවලා අපි මේ කට් කරගත්ත කොටස් වලට තමයි අපේ ෆැබ්‍රික් ග්ලූ එක දාගන්නේ. මේ වගේ අපි කට් කරගත්ත අපේ ඩිසයින් එකේ තියෙන හැම ලයින් එකකටම මේ විදිහට ෆැබ්‍රික් ග්ලූ දාගන්න ඕනේ. මේක දානකොට පොඩ්ඩක් මේ ලයින් එකේ අගට වෙන්න දාගන්න එපා. මොකද අපි මේ රෙදි කෑල්ල එලෙව්වහම ඉස්සරහා පැත්තෙන් ගම් ලයින් එක පේන්න බලන හින්දා පොඩ්ඩක් මෙහායින් අපි මේ ලයින් වලට මෙන්න මේ විදිහට සම්පූර්ණම ඩිසයින් එක වැහෙන්න ගම් දාගන්න ඕනේ. මෙතනදී හැම කොටසකටම දාගන්න ඕනේ. මොකද නැත්නම් අපි අලවන රෙදි කොටස ඇලවෙන්නේ නැහැ. ඒ නිසා හැම කොටසකටම අපි ෆැබ්‍රික් ග්ලූ ටික දාගන්න ඕනේ. මෙතනදී ඔයාලට පුළුවන් මේක රෙදි අහක යන්නේ නැතුව මේකේ අපිට අවශ්‍ය ප්‍රමාණයෙම රෙදි කොටස් කපාගෙන මෙන්න මේ විදිහට අලව ගන්න. මේක වේලෙන්න තියාගන්න ඕනේ. මේ පැත්තට පේන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ තියෙන්නේ මම මේ විදිහට හදලා වේලගත්ත රෙදි කොටසක්. දැන් මේක වේලුණාට පස්සේ අපි මේක අපේ නිර්මාණයේ තියෙන ප්‍රමාණයටම මේක කට් කරගන්න ඕනේ. ඒ නිසා අපි කන පිට හරවලා මෙන්න මේ ගම් ලයින් එක ගාවින් මේ රෙදි කොටස කපලා ඉවත් කරගන්න ඕනේ. සාරියේ හැ පැත්තෙන් කැපෙන්නේ නැති වෙන්න පරිස්සමට අපි මේ රෙදි කෑල්ල විතරක් මෙහෙම කපලා ඉවත් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි අපි මේක නීට් එකට අපේ නිර්මාණයේ වටේට ගානට කපලා ඉවත් කරගන්න ඕනේ. මේ තියෙන්නේ අපේ ඒ විදිහට කරගත්ත බෝඩරේ නිමාව. මම මේක බෝඩරේ කොටසක් විදිහට තමයි වර්ක් කරලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ වගේ කට් වර්ක් එකක් පාවිච්චි කරලා ලස්සන ඔසරි පළුවක් හදා ගන්නත් පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලා මම කිව්වා වගේ කතුරෙන් කපාගත්ත අපේ කට් වර්ක් එකටත් මේ වගේ ඩිසයින් එකකටත් අපිට ඒ විදිහටම යටින් රෙදි කෑල්ලක් තියලා මේක හදා ගන්න පුළුවන්. මෙතෙන්ට අපිට නෙට් වර්ගයක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. එතනදිත් අපි මේක කන පිට හරවලා මේ කට් කරපු තැන් වලට සියල්ලටම අපි ගම් දා ගන්න ඕනේ. නැත්නම් රෙදි කෑල්ල ඇලවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒක නිසා මේ සියලුම කොටස් වලට ගම් දාලා මේක අපේ ඩිසයින් එකේ ඇති වෙන ප්‍රමාණයට කපලා මෙහෙම අලවලා
අපි වේලුණාට පස්සේ තමයි කන පිටින් මේක කට් කරගන්නේ. ඉතින් ගොඩක් ලස්සනයි මේ විදිහට කට් වර්ක් එකකට මෙහෙම රෙදි හෝ නිට් වර්ග පාවිච්චි කරාම. ඔයාලට මේක යටින් රෙද්දක් දාන්න නැතුව කට් වර්ක් එක නිකන් සාරියේ තියන්නත් පුළුවන්. වැඩි ලස්සනක් ගන්න මේ විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. මේකෙත් මෙහෙම ලයින්ස් වලට ගම් දාලා ඇලුණාට පස්සේ අපිට පුළුවන් මෙහෙම ඩිසයින් එක වටේට මේක අනවශ්‍ය කොටස් ටික කපලා ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි සාරි එකකට කට් වර්ක් එකක් කරගන්න ක්‍රම දෙක මම හිතනවා ඔයාලට මේක ගොඩක් පැහැදිලි වෙන්නේ නැති කියලා. තවත් ඔයාලට ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ ගෲප් එකට මැසේජ් එකක් දාන්න පුළුවන් මේ සම්බන්ධව දැනගන්න. ඒත් එක්කම මගේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තව මේ වගේ දේවල් ඉගෙන ගන්න කැමති අයට බලන්න මේක ෂෙයා කරන්න. ඉතින් මගේ අලුත් පාඩම් ටික ඉදිරියේදී මේ වගේ කොටස් වශයෙන් මම ඔයාලට අරන් එනවා. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. මේ වගේ අලුත් දේවල් මගේ වීඩියෝ ඔයාලට බලන්න පුළුවන්. ඉතින් තවත් අලුත් පාඩමකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.